ඉතින් උන අද වීඩියෝ මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Asus සමාගමක රිලීස් කරලා තියෙන ඒගොල්ලන්ගේ නවතම ස්මාර්ට්ෆෝන් එක ගැන Asus Zenfone 8 කියන එක ගැන. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක ගැන අපි කතා කරමු. මේ ස්මාර්ට්ෆෝන් එක අන්බොක්ස් කරනවා. මේ ස්මාර්ට්ෆෝන් එක රිවිව් කරනවා. එහෙනම් ඉතින් අපි වැඩ කරන්න යමු අද වීඩියෝ එකට. මම ජීසින් ජයවර්ධන. ඉතින් වීඩියෝ පටන් ගන්න කලින් කියන්න ඕනේ අපේ YouTube channel එක අලුත් කෙනෙක් නම් දැන් බලලා අර තුවාල subscribe button එක දෙන ක්ලික් කරන්න. ඊට පස්සේ හැපෙන notification bell icon එක උතුරන එක ක්ලික් කරන්න. එතකොට තමයි අපි දාන හැම වීඩියෝ එකම ආකාරයෙන් ගන්න පුළුවන් වෙන්නේ. සහ මේ වීඩියෝ යාළුවෝ ටොපික් එක ලෙදරන share කරන්න සහ like එකක් දාන්න. වගවටන හා දස ආයෝජන අනිවාර්යයෙන්ම බලලා comment section එකේ add කරන්න. ඉතින් අපි කතා කරමු Asus Zenfone 8 කියන එක ගැන. ඉතින් ඉස්සෙල්ලාම අපි මේ ස්මාර්ට්ෆෝන් එක අන්බොක්ස් කරගමු. ඉතින් මේක අන්බොක්ස් කරන බොක්ස් එක මේ විදිහට අපිට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මේ බොක්ස් එක අපි ඉස්සෙල්ලාම ඕපන් කරගමු. රටේ ඕපන් කරගත්තට පස්සේ අපිට තවත් බොක්ස් එකක් තියෙනවා. ඉතින් ඒක ඇතුලේ අපිට කේස් එකක් බලා ගන්න පුළුවන්. මේක හොඳ ප්‍රීමියම් කේස් එකක්. ඊට පස්සේ charger එක 730 watt power brick එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට අපේ ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මේක තමයි තියෙන්නේ අන්බොක්ස් කරද්දී. හරි දැන් අපි අන්බොක්ස් කරාට පස්සේ මේ ස්මාර්ට්ෆෝන් එකේ ෆීචර්ස් ගැන කතා කරමු. ඉස්සෙල්ලාම අපි ස්මාර්ට්ෆෝන් එකේ කතා කරන්නේ ඩිස්ප්ලේ ගැන. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක අපිට බලා ගන්න හම්බ වෙනවා 5.9 inch 2400 by 1080 120 Hz 1ms Samsung AMOLED display එකක්. සහ මේක 1100 nits peak brightness අගයක් බලා ගන්න පුළුවන්. මේක අපිට HDR10 සහ HDR10 plus certified display එකක් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් අපිට මේකේ Corning Gorilla Glass Victus පහසුකම් බලා ගන්න පුළුවන්. සහ මේක always on display පහසුකම් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේක capacitive touch display එකක් අපිට මේකේ තියෙන්නේ. ඕවා තමයි අපි display ගැන අපිට මේකේ කතා කරන්න තියෙන්නේ. ඉතින් display එක කතා කරාට පස්සේ අපි මේකේ කතා කරමු protection එක කොහොමද කියලා. ඉතින් මේක අපිට IP65 එහෙම සහ IP68 කියන ratings බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ weight and dimensions විදිහට weight එක 169 ග්‍රෑම් සහ dimensions දැන් වල බලා ගන්න හම්බෙන display එකේ. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක අපිට බලා ගන්න හම්බ වෙන්නේ 2.8 GHz Qualcomm Snapdragon 888 5G 5nm 64 bit octa-core processor එකක්. ඊට පස්සේ අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න හම්බ වෙනවා අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ Adreno 660 GPS බලා ගන්නත් පුළුවන්. ඉතින් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න හම්බ වෙනවා operating system එකේ විදිහට latest version එක Android 11. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ ඔයාට LPDDR5 8GB RAM version එකක්, LPDDR5 16GB RAM version එකක්, LPDDR5 12GB RAM version එකක් සහ LPDDR5 6GB RAM version එකක් ලැබී ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේකේ storage version ගත්තොත් UFS 3.1 128GB, UFS 3.1 256GB සහ UFS 2.1 64GB storage versions අපිට මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා දන්නද ශ්‍රී ලංකාවේ රුපියල් 20000 වගේ මිල දෙන්න පුළුවන් ස්මාර්ට්ෆෝන්ස් වල අවම වශයෙන් කැමරාස් දෙකක් තියෙනවා. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකත් අපිට රුපියල් 1,50,000කට වගේ ආසන්න ප්‍රයිස් එකක් වෙන්නේ. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකත් අපිට කැමරාස් දෙකේ බලා ගන්න හම්බ වෙන්නේ. නමුත් මේ ස්මාර්ට්ෆෝන් එකේ රියර් කැමරා එක ගැන කතා කරොත් රියර් කැමරා එකේ මේන් කැම් එක මේක 64 මෙගාපික්සල් කැමරා එකක්. සහ මේකේ සෙකන්ඩ් කැමරා එක කියන්නේ මේන් කැමරා එකේ යටින් තියෙන කැම් එක 12 මෙගාපික්සල් කැමරා එකක්. ඉතින් මේ වගේ අපිට ගොඩක් හොඳ ෆොටෝස් කැප්චර් කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන අපි කැප්චර් කරගත්ත ෆොටෝස් කීපයක්. ඉතින් මේ ෆොටෝස් අපි zoom කරලා කැප්චර් කරත් අපිට ඒ ෆොටෝ එකේ තියෙන ටෙක්ස්චර් එක එහෙම හොඳට අපිට බලා ගන්න හම්බ වෙන ගොඩක් හොඳ කැමරා ක්වොලිටි එකක් අපිට මේක බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ ෆ්‍රන්ට් කැමරාව 12 මෙගාපික්සල් ඩුවල් පික්සල් ඉමේජ් සෙන්සර් එකක් තියෙන්නේ.
ඉතින් අපිට ෆොටෝ ප්‍රෝටේන් මූඩ්ස් ෆ්‍රන්ට් කැමරා එකෙන් බලා ගන්න පුළුවන්. රියර් කැමරා එකේ ෆොටෝ මූඩ් එක, ප්‍රෝටේට් මූඩ් එක සහ ප්‍රෝ මූඩ් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ රෝ ෆයිල් සපෝට් කරනවා 32 seconds long exposure වලට පැනරෝමා සහ නයිට් විෂන් පහසුවමුත් බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ ඔඩියෝ ගැන කතා කරන්නත් ඕනේ. ඉතින් මේකේ ඔඩියෝ ගැන කතා කරද්දී අපිට මේකේ මේ ස්මාර්ට්ෆෝන් එකේ ඔඩියෝ කතා කරන හැටි වීඩියෝ රෙකෝඩින් ගැන පොඩ්ඩක් කතා කරමු. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ 8K UHD පහසුවම බලා ගන්න පුළුවන්. ඉතින් ඒක මේන් කැමරා එකට බලා ගන්න හම්බ වෙන්නේ. සහ 4K Ultra HD බලා ගන්න පුළුවන්. ඒකත් සෙකන්ඩරි කැමරා එකට අපිට කරන්න පුළුවන්. 1080p Full HD රෙකෝඩ් කරන්න පුළුවන්. සහ 720p HD රෙකෝඩ් කරන්නත් අපිට පුළුවන්. ඉතින් 4K Ultra HD වීඩියෝස් වලට අපිට time lapse සහ slow motion add කරන්නත් පුළුවන්. ඒ වගේ ගොඩක් පහසුකම් අපිට මේක බලා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් ඉස්සෙල්ලාම මේකේ ඔඩියෝ ගැන කතා කරමු. ඉතින් මේකේ dual stereo speakers බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ direct HD sounds බලා ගන්න පුළුවන්.